සුබ දවසක් සියලු දෙනාටම. අද අපි කතා කරන්න හදන්නේ වාහනයක තියෙන ඕල්ටර්නේටරේ පරිපථ සටහන. එහෙම නැත්නම් චාර්ජිං පරිපථ සටහන. එතකොට ඕල්ටර්නේටරේට කොහොමද වයර් වෙලා තියෙන්නේ, වයර් කරලා තියෙන්නේ, වයරින් ඩයග්‍රෑම් එක මොන මොන විදිහටද ගිහිල්ලා තියෙන්නේ කියන එක ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ. හරි, එහෙනම් ඕල්ටර්නේටර් කියන දේ අපි කතා කරා කලින්. ඕල්ටර්නේටර් එකකින් මොකද වෙන්නේ, ඕල්ටර්නේටර් එකේ තියෙන කොටස් මොනවද, ඒ කොටස් පරීක්ෂා කරන විදිය කොහොමද, ඒ ඔක්කොම කලින් අපි වීඩියෝ වලින් කතා කරා. අපි බලමු මේ අද වයරින් ඩයග්‍රෑම් එක. අර වීඩියෝ බලපු නැති කෙනෙක් ඉන්නවනම් ඒ මගේ වීඩියෝස් බලාගෙන බලන්න පුළුවන්. එතකොට ඕල්ටර්නේටර් එක ගැන අදහසක් එනවා. අද අපි වාහනයක තියෙන වයරින් එක කොහොමද කරන්න කියලා බලමු. අවශ්‍ය කරන කොටස් ටික මුලින් දානවා. බැටරිය, ඉග්නිෂන් ස්විච් එක, ඕල්ටර්නේටරය, ෆියුස්, මේන් ෆියුස් එකක් තියෙනවා, තව ෆියුස් දෙකක් තියෙනවා, චාර්ජිං ඉන්ඩිකේටරයක් තියෙනවා. චාර්ජිං ඉන්ඩිකේටරේ රූප සටහනක් තමයි මේ ඩෑෂ්බෝඩ් එකේ වෙන රූප සටහනක් තමයි මෙතන පෙන්වන්නේ. කළු පාටින් මේ තියෙන්නේ ඩෑෂ්බෝඩ් එකේ තියෙන චාර්ජිං ඉන්ඩිකේටර් ඩෑෂ්බෝඩ් එකේ පෙන්වන විදිය. රයිට්. එතකොට මෙතන ඕල්ටර්නේටරේ තියෙනවා. ඕල්ටර්නේටරේ අග්‍ර තියෙනවා B+ එක, මේන් ලයින් එක, L ලැම්ප් ලයින් එක, ඉග්නිෂන් පොසිටිව් එක, S කියලා කියන්නේ බැටරි පොසිටිව් එක. එතකොට මේක පින් 3ක් සහිත රෙගුලේටර් එක, IC රෙගුලේටර් එකක් වෙන ඕල්ටර්නේටර් එකක්. පින් 2 තියෙනවා, 3 තියෙනවා, 4 තියෙනවා. ඔය වගේ විවිධාකාරයේ පින් අඩංගු වෙලා තියෙනවා. දැන් මෙතනදී පින් 3ක එකක්. එතකොට ඔන්න ඕල්ටර්නේටර් ඇතුළත් පෙන්නලා තියෙනවා. ඩයෝඩ් ප්ලේට් එක, ස්ටේටර් එක, රෝටර් එක, වෝල්ටේජ් රෙගුලේටර්, එක්සයිටර් ඩයෝඩ්, ස්ලිප් රින්, ඔය වගේ කොටස් ටික ඔක්කොම ටික මේක ඇතුළේ පෙන්නලා තියෙනවා. රයිට්. අපි බලමු දැන් කොහොමද මේක වයර් වෙලා තියෙන්නේ කියලා. මුලින්ම බැටරියේ ඍණාග්‍රය භූගත කරා. ඊට පස්සේ බැටරියේ ධනාග්‍රය මේන් ෆියුස් එකට යනවා. මේන් ෆියුස් එකකින් කෙලින්ම යනවා ඕල්ටර්නේටරේ B ලයින් එකට. ඒ කියන්නේ මේන් ලයින් එක, මේන් පොසිටිව් එකට. හරිද? ඊට පස්සේ මේන් ෆියුස් එකකින් පොසිටිව් ලයින් එකක් යනවා තව ඉග්නිෂන් ස්විච් එකේ කොමන් එකට. එහෙම නැත්නම් B+ එකට, බැටරි පොසිටිව් එකට. ඊට පස්සේ ඉග්නිෂන් ඔන් එකෙන් ෆියුස් එකක් හරහා ඕල්ටර්නේටරේ තියෙන මේ ඉග්නිෂන් කියන ලයින් එකට යනවා, IG ලයින් එකට. ඊට පස්සේ බැටරියේ තියෙන පොසිටිව් එක, ඩිරෙක්ට් පොසිටිව් එකක් ෆියුස් එකක් කරා යනවා S කියන ලයින් එකට. ඕල්ටර්නේටරේ ඩිරෙක්ට් සප්ලයි ලයින් එක බැටරි පොසිටිව් එක. ඉග්නිෂන් එකයි ඩිරෙක්ට් පොසිටිව් එකයි කියන දෙකක් ගියා. දැන් ඊට පස්සේ ඉග්නිෂන් ඔන් එකෙන්ම චාර්ජිං ඉන්ඩිකේටර් එක පැත්තකට ඇවිල්ලා තිනවා. චාර්ජිං ඉන්ඩිකේටර් එක කියන්නේ බල්බ් එකක් තියෙන එතන. බල්බ් එක පැත්තකට පොසිටිව් එකක් ආව, ඉග්නිෂන් ඔන් පොසිටිව් එකක්. ඊට පස්සේ බල්බ් එක අනිත් පැත්ත චාර්ජිං ලැම්ප් එකට, එහෙම නැත්නම් ලැම්ප් ලයින් එකට, ඕල්ටර්නේටරේ තියෙන L ලයින් එකට ගිහිල්ලා තියෙනවා. හරි නේද? ඔන්න ඔය විදිහට තමයි මේ ටික වයර් වෙන්නේ. එතකොට කෙලින්ම බැටරි පොසිටිව් එක මේන් ෆියුස් එක කරහා ඕල්ටර්නේටරේ B එකට, මේන් ෆියුස් එක කරා යන බැටරි පොසිටිව් එක ඉග්නිෂන් ස්විච් එකට දීලා තිනවා. ඒකේ ඉග්නිෂන් ඔන් එකක් ඉග්නිෂන් ලයින් එකට, ඩිරෙක්ට් පොසිටිව් එකක් S ලයින් එකට, ඉග්නිෂන් පොසිටිව් එක බල්බ් ලයින් එකට දීලා බල්බ් ලයින් එක අනිත් පැත්ත L කියන ලයින් එකට දීලා තිනවා. ඔන්න ඔය ටික තමයි මේකෙදි වයර් වෙලා තියෙන්නේ. ඒතකොට මේ ටික අපිට ඕන නම් ඕල්ටර්නේටර් එක ගාව සොකට් එක ගලවලා චෙක් කරගන්නත් පුළුවන් මේ සප්ලයි යනවද කියලා. ඩිරෙක්ට් පොසිටිව් එකක් එන්න ඕනේ. ජස්ට් ලැම්ප් එකකින් චෙක් කරගන්න පුළුවන්. ඉග්නිෂන් පොසිටිව් එකක් එන්න ඕනේ. ඉග්නිෂන් ස්විච් එක ඔන් කරාම පොසිටිව් එකක් එන්න ඕනේ සහ ලැම්ප් ලයින් එක තියෙන්න ඕන. රයිට්. ඔන්න ඔය ටික ඕල්ටර්නේටර් තියෙනවා. ඕල්ටර්නේටර් කොහොමත් හවුසින් එක භූගත වෙලා තියෙන්නේ. එතකොට ඕල්ටර්නේටර් ක්‍රියාවලියත් එක්ක මේ එක්සයිටර් ඩයෝඩ් හරහා ගෙවිලා මේ මේන් පොසිටිව් ලයින් මේ එක්සයිටර් ඩයෝඩ් නෙමෙයි රෙක්ටිෆිකේෂන් ඩයෝඩ් හරහා, රෙක්ටිෆයි ඩයෝඩ් හරහා ඇවිල්ලා මේ මේන් ලයින් එකෙන් ගිහිල්ලා බැටරිය
ආරෝපණය වෙනවා. ওই කතාව තමයි මෙතනදි වෙන්නේ. මම ඒක ඕල්රෙඩි වීඩියෝස් කරලා තිනවා. මෙතනදි මට පෙන්වන්න ඕනුනේ වයරින් ඩයග්‍රෑම් එක. මම හිතනවා වයරින් ඩයග්‍රෑම් එක ගැන අදහසක් එන්න ඇති කියලා. right? හරි. එහෙනම් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් වෙනදා වගේම කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. මේ වීඩියෝ එක තව කාටට බලන්න ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ඔයාලගේ අදහස් දෙන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙනකන් සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.